ඉතින් කොහොමද යාළුවනේ සුබ දවසක් සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් අද අපි බලන්න යන්නේ අපේ YouTube video series එකේ දෙවෙනි වීඩියෝ එක. YouTube එකට logo එක design කරගන්නේ කොහොමද? ඔයාලා තෝරාගත්ත category එකට අනුව ඔයාලගේ channel එකට logo එක design කරගන්නේ කොහොමද? ඉතින් මම ඔයාලට කියපු විදිහටම පළවෙනි මගේ වීඩියෝ එක ගෙනාවා. ඒකෙන් අපි කතා කරා YouTube channel එක හරියට maintain කරගන්න හදාගන්නේ කොහොමද? ඒක අපි කතා කරා. ඉතින් මම කියපු විදිහටම දෙවෙනි වීඩියෝ එක ගෙනාවා. ඔයාලගේ channel එකට logo එකක් හදාගන්නේ කොහොමද කියලා තමයි අද අපි බලන්න යන්නේ. ඉතින් මම මේකට ඔයාලට සරල online site එකක් ගෙනලා තියෙනවා. ගොඩක් කට්ටියට ලොකු ප්‍රශ්නයක් තමයි මේ YouTube logo එක හදාගන්න එක. ඉතින් මේක එච්චර හිතන්න දෙයක් නෙවෙයි. තම තෝරාගත්ත category එක අනුව මේක හදාගන්න පුළුවන්. ඉතින් මේක ඕනනම් freelancer කෙනෙකුට දීලා සල්ලි දීලා Fiverr site එක හදාගන්නත් පුළුවන්. ඉතින් අවශ්‍ය නැහැ එහෙම Photoshop Illustrator ඔය දන්නේ නැහැ කියලා. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඕනතරම් online site තියෙනවා මේ logo එක හදාගන්න ඔයාලගේ. එතකොට අපිට Canva use කරන්න පුළුවන්. design work use කරන්න පුළුවන්. Fiverr එකෙන් සල්ලි දීලා ඕන හදාගන්න පුළුවන්. logo.com තියෙනවා. freelogo.com තියෙනවා. logo maker තියෙනවා. එතකොට ඔයාලා phone එකකින් වාගේ හදනවා නම් picture editor app එක තියෙනවා. ඒ වාගේ ගොඩක් sites apps ගොඩක් තියෙනවා. හරිද? ඒ නිසා ඔයාලා category එකට අනුව ඔයාලගේම brand එකට අනුව logo එක design කරගන්න එක හරිම සරලයි ඇත්තටම. ඉතින් අපි බලමු කොහොමද මේක හරියට අපි design කරගන්නේ කියලා. අද අපි Canva site එකෙන් තමයි මේක design කරන්න යන්නේ. ඉතින් ඔයාලා Google එකට ගිහලා www.canva.com කියලා ගහගන්න. හරි canva.com කියලා ගහගත්තාම ඉතින් මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට එන්නේ. එතන අපිට පුළුවන් මේ digital spotlight කියන තැන select කරාම එතන අපිට එනවා menu එකක්. ඒකට visual document කියලා එකක් එනවා, photo and video කියලා එකක් එනවා, print කියලා එකක් එනවා. ඊළඟට marketing කියලා එකක් එනවා. ඒතර මේ marketing කියන එක මෙතන උඩින්ම තියෙනවා logo කියලා. ඔය logo කියන එක click කරලා ඔයාලට යන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට කෙලින්ම site එකට ගිහිල්ලා මෙන්න මෙතන මේ search bar එකේ අපි logo කියලා ගහගමු. එතකොට ඔයාලට අදාළ වෙන ඔයාලා කැටගරි එකට අදාළ වෙන නම ඉස්සරහින් දාලා logo කියලා search කරාට ප්‍රශ්නයක් නැහැ. මොකද මෙතන ගේමින් කරන කවුරු හරි ඉන්නවනම් ගේමින් channel එකක් හදන. එතකොට ගේමින් කියලා දාලා ප්‍රශ්නයක් නැහැ search කරාට. හරිද? එතකොට ගේමින් logo කියලා search කරොත් ගේමින් logo එනවා. හරිද? දැන් අපි මම search කරලා පෙන්නන එකක්. හරි ඉතින් ඔයාලා කැටගරි එකට අදාළව ඔයාලා search කරාම ඔයාලට මේ වගේ පල්ලෙහාට templates ටිකක් එයි. හරිද? එතකොට මේ template ඔයාලට කැමති template එකක් අරගෙන customize කරලා හදාගන්න පුළුවන්. හරිද? එතකොට මට ඔයාලට කියන්න බැරි වුණා මුලින්ම ඔයාලා ඉස්සෙල්ලම මේ Canva site එකට log වෙනවා නම් ඔයාලට register වෙන්න කියලා එයි. එතකොට ඔයාලගේ email එක password එක දීලා register වෙන්න. එතකොට ඔයාලට වැඩේ කරගන්න පහසුයි. හරිද? ඉතින් මම මෙතනින් ඔයාලට දැන් පෙන්නනවා අපි එක logo එකක් අරගෙන කොහොමද customize කරගන්නේ කියලා. මම ගන්නවා මෙතනින් හරි මේක ගන්නවා. හරිද? මේකේ තියෙනවා මේ free දෙන template සහ pro version එක. ඒ කියන්නේ සල්ලි දීලා අපි ගන්න ඕනි template තියෙනවා. ඒවා සල්ලි දීලා තමයි ගන්න ඕනි. ඉතින් ඔයාලා මේ free template එකක් හොයාගන්න මේ උඩම ඔයාලට පෙන්නන්නේ free templates. ඒවා පාවිච්චි කරලා හදාගන්න පුළුවන් අපිට. දැනට අපි එහෙම ඇති සල්ලි දීලා හදාගන්න අවශ්‍ය නැහැ. ඉතින් මම ගන්නවා මෙන්න මේක. ඕක ගත්තට පස්සේ මෙතන එනවා අපිට customize template කියලා. customize template අපි click කරාම ඉතින් customize template අපි click කරාට පස්සේ අපිට එන interface එක මේ වාගේ edit කරන්න තමයි අපිට එන්නේ මේ customize කරගන්න අපිට අවශ්‍ය විදිහට. එතකොට මේ පැත්තෙන් තව template කීපයක්ම තියෙනවා. හරිද? අපිට පාවිච්චි කරන්න පුළුවන් template කීපයක් තියෙනවා මේ පැත්තෙන් යලා දීලා. මේ pro version එකේ මේ හරියෙන් ඔටුන්නක icon එකක් ගහලා දෙනවා. ඒ pro version එක සල්ලි දීලා ගන්න ඕනේ. ඒක හරියන්නේ නැහැ. වගේ මෙන්න මේක ලස්සනයි නේ. මේක අරගමුකෝ අපි. හරි. දැන් මේ විදිහට අපිට customize කරගන්න අවශ්‍ය template එක ගත්තා අපේ logo එක. හරිද? මෙතන තියෙනවා මෙන්න මේ විදිහට අපිට text bar එකක්. මේකේ අවශ්‍ය නම් ඕන විදිහට ඔයාලා category එකට අදාළ මේක අයින් කරලා මෙතනින් type කරගන්න පුළුවන්. එතකොට මම දෙනවා study go කියලා. යටත් තියෙනවා මේ තවත් bar එකක්. හරිද? මේකේ තියෙන මේකත් අයින් කරලා මේකත් අපිට select කරගන්න පුළුවන් මේ විදිහට. select කරගෙන මෙතන මම දෙනවා go කියලා. එතකොට මට අවශ්‍ය විදිහට මම මේක customize කරගත්තා. හරිද? මේක අපිට පුළුවන් ඕනනම් පාට වෙනස් කරගන්න පුළුවන්, මේ color change කරගන්න පුළුවන්.
දැන් මේ මෙතන තියෙනවා මේ කලර් චේන්ජ් එකක් මේ කරගන්න පුළුවන්. හරිද? එතකොට මේ වාගේ ලස්සනට මේ සයිට් එකෙන් අපිට හදා ගන්න පුළුවන්. ටෙම්ප්ලේට් එකක් දාලා අපේ ලෝගෝ එක ඩිසයින් කරගන්න පුළුවන්. හරිද? මේ අපිට මේක ෆ්‍රොන්ට් එකක් දෙන්න පුළුවන් මෙතනින්. සිලෙක්ට් කරලා මෙතන තියෙන ෆ්‍රොන්ට් ගොඩක්. ඒ වගේ ලස්සන ෆ්‍රොන්ට් එකක් තෝරලා මෙතනින් දෙන්න පුළුවන්. අපිට පුළුවන් මේකේ සයිස් එකත් අඩු වැඩි කරගන්න අවශ්‍ය නම් මෙන්න මේ තියෙන මේ බටන් එකෙන් මෙන්න මෙහෙම ක්ලික් කරලා ඇද්දාම එනවා. ඊට පස්සේ අපිට මේක අදාළ තැනට මෙන්න මෙහෙම දාගන්න පුළුවන්. මේකත් එහෙම තමයි අපිට අවශ්‍ය නම් පොඩ්ඩක් උඩට ගන්න පුළුවන්, පල්ලෙහාට ගන්න පුළුවන්. හරි. මේ විදිහට ගන්න පුළුවන්. දැන් මේකත් කස්ටමයිස් කරගන්න පුළුවන්. ටිකක් ලොකුවට අවශ්‍ය නම් මේ විදිහට දාගන්නත් පුළුවන්. හරි. මැදට දාගන්න පුළුවන්. අවශ්‍ය නම් උඩට ලොකුවට පොඩ්ඩක් දාගන්නත් පුළුවන්. මේ ගැලපෙන මට්ටමට අපි හදාගමු. හරි. දැන් මේ විදිහට ලස්සනයි. හරිද? එතකොට අපිට මේ උඩ පැත්තේ තියෙන පාටත් වෙනස් කරගන්න පුළුවන් මේකේ මේ. ඒ කියන්නේ ඒ ටෙම්ප්ලේට් අනුව ඒ එඩිට් කරගන්න එන විදිහ වෙනස් වෙනවා. හරිද? මේකේ කලර් එක වෙනස් කරගන්න පුළුවන්. මෙතන සුදු පාට තියෙන්නේ. ෆොන්ට් සයිස් එක වෙනස් කරගන්නත් පුළුවන්. හරිද? අපි බලමු කලර් එක වෙනස් කරලා. ඔය කලර් එක වෙනස් කරගන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. කිසිම ප්‍රශ්නයක් නැහැ. අපිට අවශ්‍ය විදිහට කස්ටමයිස් කරගන්න පුළුවන්. තෝරගන්න ඔයාලා කැටගරි එකට අදාළව මේකෙන් තෝරාගෙන ඔයාලා මේක හදාගන්න. හරිද? ඒකට මේ පාට ලස්සනයි. මොකද මැච් එකක් තියෙන්න ඕනේ. උඩ තියෙන ලෝගෝ එකේ යට තියෙන ටෙක්ස්ට් එකේ මැච් කරන්න ඕනේ. අපිට අවශ්‍ය නම් මේ ටෙක්ස්ට් අයින් කරලා දාන්නත් පුළුවන්. හරිද? ලෝගෝ එක ඔන්ලි ලෝගෝ එක ගන්නත් පුළුවන්. හරිද? එතකොට මේක ක්‍රොප් කරගන්නත් පුළුවන්. අපිට ක්‍රොප් කරගන්න අවශ්‍ය නැහැ නෙමෙයි. ක්ලිප්ස් දාගන්න පුළුවන්. මේ අවශ්‍ය නම් මේ පැත්තට හරව ගන්න පුළුවන්, උඩට හරව ගන්න පුළුවන්, පල්ලෙහාට කරන්න පුළුවන්. හරි. දැනට ඔහොම තියමු. රයිට්. ඔය විදිහට හදාගත්තට පස්සේ මම ඔයාලට කියන්නම් ආයෙත් මේ පැත්තේ තියෙන අවශ්‍ය ටෙම්ප්ලේට්. මේ ප්‍රෝ වර්ෂන් එකේ ටෙම්ප්ලේට් පවා තියෙනවා. හරිද? ඉතින් මේ අවශ්‍ය ටෙම්ප්ලේට් එකක් අරගෙන සර්ච් කරන්න පුළුවන්. මේ හරිය සර්ච් ලෝගෝ ටෙම්ප්ලේට් කියලා තියෙනවා. එතකොට මේ ටෙම්ප්ලේට් කියන එක යටතේ මෙතන තියෙනවා කැටගරි කීපයක්. මේ ලෝගෝ කියලා තියෙනවා. එතකොට මේ ෆෘට් කියලා එකක් තියෙනවා මේ. ඒවට අදාළ ටෙම්ප්ලේට්ස් මේකේ තියෙනවා. හරි. හෙල්ත් ෆුඩ් ඕම ගියාම ගොඩාක් තියෙනවා. එතකොට අපිට අවශ්‍ය කැටගරි එකකින් තෝරගන්න පුළුවන්. මේ ස්ටයිල් කියන එකට ගියාම ඒක නම් පෙන්වන්නේ නැහැ. මොකද ප්‍රෝ වර්ෂන් එක නෙවෙයි අරන් තියෙන්නේ. අවශ්‍ය ඕනම ටෙම්ප්ලේට් එකක් තියෙනවා Canva සයිට් එකේ. ඉතින් මම දන්න තරමින් නම් Canva සයිට් එක තමයි ලෝගෝ එකක් ඩිසයින් කරගන්න ඕනම ඩිසයින් එකක් කරගන්න ගොඩක් හොඳ සයිට් එකක්. මොකද 5 එකේ වැඩ කරන ෆ්‍රීලාන්සර්ලා ගොඩක් මේ Canva සයිට් එක යූස් කරලා එයාලගේ වැඩ කරගන්නවා. ඉතින් අපිට ඔන්ලයින් ඩිසයින් එකක් කරගන්න අවශ්‍යයි නම් මේ Canva සයිට් එක ගොඩක් වැදගත්. මොකද මේකේ ටෙම්ප්ලේට්ස් ෆ්‍රී ගොඩක් දෙනවා. ඒකට ප්‍රෝ වර්ෂන් එකේ තියෙනවා. දස් ගණනක් තියෙනවා. ඉතින් මේක අපිට ඕන විදිහට කස්ටමයිස් කරගන්න පුළුවන්. මේ ප්‍රී මියුසික් වීඩියෝ ඔක්කොම ටික තියෙනවා. මේ ෆොටෝ ප්‍රොජෙක්ට් හදාගන්න පුළුවන්. අපිට ටෙක්ස්ට් දාගන්න පුළුවන්. අපිට අපේ එකක් අප්ලෝඩ් කරලා මෙතන දාලා එඩිට් කරගන්නත් පුළුවන්. හරිද? මේ ඉන්ටර්ෆේස් එකේ දාලා මෙතන මෙයාලා මේ දීලා තියෙන ඔන්ලයින් එඩිටර් එකේ දාලා මෙතන එඩිට් කරගන්නත් පුළුවන්. මේ එලිමන්ට් පවා තියෙනවා. හරි. ලෝගෝ එක ඩිසයින් කරගන්න ඔයාලට අර මුලදී මම කිව්වා වගේ Canva සයිට් එකට යන්න ඉස්සෙල්ලම Canva සයිට් එකට ගියාට පස්සේ ආයෙත් පෙන්නන්නම් මම Canva සයිට් එකට ආවට පස්සේ ඉස්සෙල්ලාම ඔයාලට රෙජිස්ටර් වෙන්න වෙයි. Gmail එක දීලා රෙජිස්ටර් වෙන්න. ඊට පස්සේ මෙතන මේ ඩිසයින් ස්පොට්ලයිට් කියන තැන තියෙනවා අපිට මෙනුස් කීපයක්. එතකොට මේ මාකටිං කියන එක උඩ පැත්තේ තියෙන ලෝගෝ කියලා. එතනින් අපිට ලෝගෝ වලට යන්නත් පුළුවන්. හරිද? එහෙම නැත්නම් ඔයාලා කැටගරි එකට අදාළ විදිහට මෙන්න මේ සර්ච් බාර් එකේ මෙතන සර්ච් කරලා ටෙම්ප්ලේට් එකක් හොයාගන්නත් පුළුවන්. එහෙම ටෙම්ප්ලේට් එකක් හොයාගත්තට පස්සේ එඩිට් කරලා ඒක පාවිච්චි කරගන්න පුළුවන්. කිසිම කොපිරයිට් එකක් වදින්නේ නැහැ. මොකද ප්‍රීමියම් යාලා දෙන්නේ. අපිට අවශ්‍ය විදිහට කස්ටමයිස් කරලා අපි ඩවුන්ලෝඩ් කරලා ඒක අපිට පාවිච්චි කරන්න පුළුවන්. මම මෙතනදී මූලික දෙයක් කියන්න ඕනේ ඔයාලට. මේ ලෝගෝ YouTube එකට විතරක් නෙවෙයි පාවිච්චි ගන්න පුළුවන්. අපිට අපේ Instagram එකට එහෙම නැත්නම් අපේ Facebook එකට
ඔයාදී ඕන සෝෂල් මීඩියා ප්ලට්ෆෝම් එක අපිට අපි කරන දේට අදාළව අපිට ඕන විදිහකට ලෝගෝ එක ඩිසයින් කරගන්න පුළුවන් මේකෙන්. හරි. ඉතින් ඒ නිසා මේක ගොඩක් වැදගත්. ඔයාලට ඉතින් මේ වගේ සයිට් එකකට ඇවිල්ලා ලස්සන ලෝගෝ එකක් ටෙම්ප්ලේට් එකක් අරගෙන ඩිසයින් කරගන්න පුළුවන්. ඔයාලට අවශ්‍යයි නම් මොබයිල් ෆෝන් එකකින් හදාගන්න අවශ්‍යයි නම් මෙන්න මේ පික්චර් එඩිටර් කියන ඇප් එක පාවිච්චි කරලා හදාගන්න පුළුවන්. ඒකෙත් මේ විදිහට තමයි මම කියන්නේ Canva සයිට් එක හරි ලේසි හදාගන්න ඔන්ලයින් අපිට. ඒ නිසා Canva සයිට් එකට ගිහිල්ලා මම මේ කියලා දුන්න විදිහට ඔයාලා හදාගන්න කස්ටමයිස් කරගන්න. ඉතින් මේ වාගේ අපිට දීලා තියෙන මේ රිසෝස් වලින් අපි ප්‍රයෝජන ගන්න ඕනේ. ඉතින් මේ වාගේ මේ Canva සයිට් එකෙන් දීලා තියෙනවා අපිට ඩිසයිනර්ස්ලට හොඳ අවස්ථාවක්. ඉතින් මේවා අපි පාවිච්චි කරන්න ඕනේ. අපේ ප්‍රයෝජනයට අරගෙන අපි මේ වගේ වැඩක් ගන්න ඕනේ. හරිද? අපි ඩිසයින් කරගත්ත ලෝගෝ එක අපිට අවශ්‍ය විදිහට ඔන්න මේක තව කස්ටමයිස් කරගන්න පුළුවන්. මම මේක ඩවුන්ලෝඩ් කරලා පෙන්නන්නම් ඔයාලට. නොයිදිර ෂෙයා කියන තැනින් ගිහිල්ලා ඩවුන්ලෝඩ් PNG ෆයිල් එකක් හරි JPG ෆයිල් එකක් විදිහට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරිද? මේ ඩවුන්ලෝඩ් කරගත්ත මම දැන් මෙතනින්. හරි ඊට පස්සේ මම ඩවුන්ලෝඩ් කරගත්ත එකට ඔයාලට තව විශේෂයෙන්ම පෙන්වන්න ටිප් එකක් තියෙනවා. මේක පෙන්වන්න. මේ crop circle කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා අපිට පුළුවන් අපි හදාගත්ත ලෝගෝ එක crop කරගන්න. ඒ කියන්නේ අපි දැන් හදාගත්ත ලෝගෝ එක අපි හදාගත්ත ලෝගෝ එක තියෙන්නේ ෆොටෝ එකක් විදිහටනේ. මම ඕපන් කරලා පෙන්නන්නම්. ෆොටෝ එකක් විදිහට තමයි ඒක තියෙන්නේ. හරිද? ඉතින් ඕපන් කරාම අපි ඩිසයින් කරගත්ත ලෝගෝ එක මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මම ඔයාලට කියන්නම් මේක මේ crop circle වෙබ්සයිට් එකට දාලා crop කරගන්න විදිහ. හරිද? රවුමට crop කරගන්න පුළුවන් අපිට මේක ලස්සන්ට අපේ ලෝගෝ එකක් විදිහට ඔයාලට අවශ්‍ය නම් ලස්සන්ට මේක තියාගන්නනේ. මේ crop circle. මම මේකේ link එකත් පල්ලෙහාන් දාන්නම්. ඔය විදිහට අපිට ගානට බැලන්ස් කරලා මේ crop කියන එක දුන්නට පස්සේ මේ crop වෙලා එනවා ලස්සන්ට. ඒ නිසා අපිට මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මේක. එහෙම ඩවුන්ලෝඩ් කරගත්තම ඉන්ටර්ෆේස් එක කොහොමද කියලා අපි බලමු. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි crop circle එකට දාලා අපි ඩිසයින් කරගත්ත ලෝගෝ එක හරියට ලස්සනට තියෙන්නේ මේ. මම අර කිව්වා වගේ ඉස්සෙල්ලා ඔයාලා හරියට කස්ටමයිස් කරගෙන ලස්සන ටෙම්ප්ලේට් එකක් තෝරාගෙන ඒක කස්ටමයිස් කරලා මේ විදිහට දාලා ඔන්න මේ විදිහට සර්කල් කරගන්න පුළුවන්. ඉතින් මම මේකේ link එකත් පල්ලෙහාන් දාන්නම් crop circle එකේ ඔයාලට. ඉතින් ওই විදිහට තමයි අපි අද ලෝගෝ එක ඩිසයින් කරගත්තේ. ඔයාලට ප්‍රශ්නයක් තියෙනවා නම් ආයෙත් කියන කමෙන්ට් එකක් විදිහට දාන්න මට පල්ලෙහාට. ඩවුන්ලෝඩ් කරගන්න මෙන්න මෙතනින් මේ share කියන එකෙන් ගිහිල්ලා මෙතන ඩවුන්ලෝඩ් වෙනවා. දැන් ඩවුන්ලෝඩ් දුන්නාම මෙතන අපිට සිලෙක්ට් කරගන්න පුළුවන් ෆයිල් ෆෝමැට් එක. JPG, PNG අවශ්‍ය ඕන එකක් තියෙනවා මේ PDF ඕන එකක් තියෙනවා. ඒකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට ගැලපෙන ටෙම්ප්ලේට් එකක් තෝරාගෙන ලස්සන කැටගරි එකට අනුව පිළිවෙලකට හදාගන්න. අද වීඩියෝ එක වැදගත් කියලා හිතුණා නම් ඔයාලට subscribe කරන්න අපේ channel එක, like එකක් දාලා comment එකක් දාන්න අනිවාර්යයෙන්ම. මම ඊළඟ වීඩියෝ එකේ ගෙනවා ඔයාලට YouTube එකේ channel art එක. අපි ඉස්සෙල්ලම වීඩියෝ එකේ ගෙනාවා channel එක create කරගන්න විදිය. ඊට පස්සේ දැන් මේ වීඩියෝ එකෙන් ගෙනාවා logo එක හදාගන්න විදිය. ඊළඟ වීඩියෝ එකෙන් ගෙනාවා channel art එක design කරගන්න විදිය. ලස්සන channel art එක design කරගන්න විදිය. ඉතින් බොහොම ස්තුතියි වීඩියෝ එක බැලුවට. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් අදට ගිහින් එන්න. Thank you.